ටෙක්නොලොජි වලින් ගෙනාවා අලුතෙන් සෝලාර් කැම්පින් ලයිට් නැත්නම් සෝලාර් ඉන්ඩෝර් ලයිට්. හරිද? මේකේ සයිසස් දෙකක් තියෙනවා, ඕන තරම් ක්වොන්ටිටි තියෙනවා, හෝල්සේල් රිටේල් ගන්නත් පුළුවන්. මේකෙන් what 100 සහ what 150 සහ සයිස් දෙකක් තියෙනවා. හරිද? එකක් අපි දැන් ඕපන් කරලා බලමු. මේ බලන්න පිටිපස්සේ තියෙන සෝලාර් පැනල් එක. හරිද? මේ වගේ හෙල්ල ගන්න පුළුවන් විදිහට ඔයාලට කොක්කක් තියෙනවා. හරිද? මේකෙන් තියෙනවා මේක චාර්ජින් කේබල් එක ටයිප් C එක තමයි තියෙන්නේ. මේක ඔයාලට මෙතනින් ගහලා ඔයාලට කරන්ට් එකෙනුත් චාර්ජ් කරන්න පුළුවන්. කරන්ට් එක නැති පැක් වලට මේ සෝලාර් එකෙන් චාර්ජ් කරන්නත් පුළුවන්. දැන් අපි බලමු මේකේ what 150. හරිද? මේකත් ඒ වගේ තමයි සයිස් එක ලොකුයි. ඒ වගේ සම්පූර්ණ චාර්ජින් කේබල් ඔක්කොම හම්බ වෙනවා. මේකේ එළිය වැඩි. සිස්ටම් තුනක් තියෙනවා.